අයිබෝවන් ඕගොල්ලෝ හැමදෙනාටම දුෂානිස් ඩයරි YouTube channel එකට ඕගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඕගොල්ලෝ වෙනුවෙන් ගෙනාවේ chicken mayonnaise sandwich එකක්. මේක අපේ රස්සටම හදාගන්න පුළුවන්. මේ sandwich එක මගේ ආදරණීය මිතුරියක් අපේ ගෙදර තිබු සාදයකට හදාගෙන ආපු එකක්. ඒවත් මම ආදරයෙන් මතක් කරනවා. මේ sandwich එක හදන්න මම අරගෙන තියෙනවා farm පිටි 8ක් විතර fresh cream මේස හැඳි දෙකක්, mayonnaise කප් භාගයක්. මෙතනදී කියන්න ඕනේ mayonnaise ගොඩක් උක්කු mayonnaise එකක් තෝරගන්න. තව සලාද කොළ කීපයක්, අමු මිරිස් කරල් කීපයක්, chicken slices නැත්නම් chicken luncheon, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, රස අනුව. දැන් මුලින්ම පාන් පෙති ටිකේ වාටි ටික කපා ගන්න. ටික ලෑස්ති. අපි දැන් mayonnaise sauce එක හදාගමු. මේකට mayonnaise කප් භාගය දාගන්න. මේ විදිහට දාගත්ත mayonnaise එක අපි පොඩ්ඩක් විස් කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට මේකට කෑලුප්පක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි මේකට ක්‍රීම් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. ක්‍රීම් මේස හැඳි දෙක එකතු කරගත්තට පස්සෙත් අපි ටිකක් මේක හොඳට විස්ක් එකකින් පොඩක් උක්කු වෙනකම් බීට් කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේක පාන් වල තවර ගන්නකොට දිය ගතිය වැඩි වෙන්න පුළුවන්. ඒ හොඳට උක්කු වෙනකම් ඕගොල්ලෝ ටිකක් වැඩිපුර වෙලා බීට් කරගන්න. සලාද කොළ දෙකක් පමණ මේ විදිහට හොඳට හීනියට කපා ගන්න. ඊළඟට අමු මිරිස් කරල් එකක් හෝ දෙකක් ඕගොල්ලෝ ගොඩක් සැර කන්න කැමති කෙනෙක් නම් අමු මිරිස් කරල් දෙකක් විතර එකතු කරගන්න පුළුවන්. මේ විදිහට පොඩියට කපා ගන්න. පොඩි අයට හදනවා නම් ඔයගොල්ලන්ට අමු මිරිස් කරල් දාන්න නැතුව උනත් හදා ගන්න පුළුවන්. ඊළඟට අපි කපාගත්ත සලාද කොළ ටිකත් අමු මිරිස් ටිකත් මේ මිශ්‍රණයට එකතු කරගන්නවා. ඊළඟට රස අනුව ලුණු ගම්මිරිස් එකතු කරගන්න. එකතු කරගෙන මේක හොඳට කවලම් කරගන්න. mayonnaise මිශ්‍රණය හදාගෙන ඉවරයි.
පාන් පෙත්තක් අරන් මේ මිශ්‍රණය හොඳින් තවර ගන්න. ඊළඟට මේක උඩින් අපේ chicken slice එක තියන්න. ඊළඟට තවත් පාන් පෙත්තක් අරගෙන මේ මිශ්‍රණය හොඳින් තවර ගන්න. දැන් ඕගොල්ලෝ කැමති විදිහට මේක කපා ගන්න පුළුවන්. මම මේ විදිහට පාන් පෙති දෙකකින් උඩා ත්‍රිකෝණ 4ක් කපා ගත්තා. ඕගොල්ලන්ට මේක ලස්සනට පිඟානකට තියාගන්න පුළුවන්. ඉතින් මේ සෑන්ඩ්විච් එක අඳින සාදයකට හෝ කුඩා ළමයින්ගේ ලන්ච් බොක්ස් එකටත් ඉතා හොඳින් ගැලපෙනවා. ඉතාමත් අඩු කාලයකින් අපේ රසට මේ සෑන්ඩ්විච් එක හදාගන්න පුළුවන්. ඕගොල්ලොත් මේක හදලා බලන්න. මේ වීඩියෝ එකට කැමති නම් මට කමෙන්ට් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. Mayonnaise diary channel එකට subscribe වෙන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.